ජිරිබාවශය තාක්ෂණක කවඩාට නැත්නම් හෂාන් ගීක් YouTube channel එකට අද අපි ගීක් කියලා සෙට් එකම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ගොඩක් වෙනස් ටොපික් එකක් වෙනස් විදිහකට වෙනස් කාලෙකදී. වෙනස් කාලෙකදී කිව්වේ අතරම ගොත් මේ තියෙන්නේ හෂාන් ගීක් ඔරිජිනල් channel එක. ඒ කියන්නේ පරණ channel එක නෙවෙයි. ඔරිජිනල් channel එක තමයි. හැබැයි පරණ channel එකේ මාවට මතකද මේ වෙලෙන් subscribers 9000කට කිට්ටු වෙන විදිහ හෂාන් ගීක් channel එකක් තිබ්බා. ඒ channel එකේ අර මම මිට කලිනුත් කිව්වා වගේ අර හැකින් සම්බන්ධ වීඩියෝස් කරන්න ගිහිල්ලා channel එක බෑන්ඩ් වෙලා දැන් ඒ channel එක ඉවර වෙලා තියෙන්නේ. channel එක ආයෙ ගන්න බැහැ මට. රිකවර් ගන්න try කරා YouTube එකෙන් ඒක රිකවර් කරලා දෙන්න බැහැ කියලාගෙන ආගේ policies කැඩුවයි කියලා. හරි කමන්නේ. ඉතින් අපි දැන් අද ඉඳන් මේ channel එකේ මෙන්න මේ විදිහට අලුත් විදියට මෙන්න මෙහෙම වීඩියෝස් කරන්න පටන් ගන්නවා සුපුරුදු පරිදි ඒ ගැම්මෙන්ම. ඉතින් අද අපි ඒකේ පළවෙනි වීඩියෝ එක පටන් ගන්නවා. මිට කලින් වීඩියෝස් වගේක් දාලා තිබ්බා. හැබැයි ඊට පස්සේ මම කාලයකට ටිකක් ලොකු දිග ඉන්ටර්වල් එකක් ගත්තා. මොකද මගේ තියෙන day to day life එකත් එක්ක සම්බන්ධ YouTube කරන්න අමාරුයි. හැබැයි මම කොහොමද දැන් කරනවා YouTube. මොකද ඇත්තටම මම YouTube කරේ ඇත්තටම සල්ලි හොයන්නවත් ඒ වගේ දෙයකට නෙමෙයි මම YouTube කළේ. ඇත්තටම මගේ ආතල් එකට කියලා තමයි මට කියන්න තියෙන්නේ. හරි ඉතින් අද අපි කතා කරන්නේ background removing ගැන. මේ තියෙන්නේ පළවෙනි පාත් එක. මේකදී අපි කතා කරන්නේ computer එකක් use කරලා photo එක background එකක් remove කරන්න කොහොමද කියලා. මේකට මම Adobe Photoshop සහ Photoshop නොවන Windows inbuilt software එකක්ම use කරනවා. මේක softwares දෙකකින් නෙමෙයි තනි software එකකින් වඩ කරන්න පුළුවන්. මම මේ දෙකෙන්ම හැබැයි මම මේ software දෙකෙන්ම photos දෙකක් remove කරලා පෙන්නනවා. ඉතින් අපි පළවෙනිටම තෝරගන්නේ Windows inbuilt software එකක් වෙන Windows 7 වල නම් මම නැහැ Windows 8, 8.1, Windows 10 and Windows 11. මේ හැම version එකකම එන Windows photo application එක use කරලා කොහොමද photo එක background එක remove කරන්න කියලා. හරි මම මේකට example එක photos දෙකක් select කරගෙන දෙනවා මෙන්න මේ වගේ. ඉතින් මම ඉස්සෙල්ලා මේ photo එක open කරනවා. මගේ default open වෙන්නේ photo app එකෙන්ම තමයි. මේකේ වට උඩ බලාගෙන බලන්න edit කියලා option එකක් තියෙනවා. මේකේ shortcut key එක තමයි control E. control E press කරපුවම ඔයා මෙන්න මේ window එකට එනවා. ඔයාලා මෙන්න මෙතන පැත්තෙන් බලාගෙන බලන්න background කියලා එකක් තියෙනවා. මෙන්න මේක select කරන්න. select කරපුවම ඔයගේ background එක මෙන්න මේ විදිහට නිල් පාට ඉරි වලින් පෙන්නනවා. ඊට පස්සේ ඔයා දෙන්න මෙන්න මෙතන remove කියන එක touch කරනවා. just now ඔයාගේ background එක remove වෙනවා. ඊට පස්සේ ඔයාලා මේ remove වෙච්ච background එක ඔයාලට යම්කිසි තැන් ආයෙ ගන්න අවශ්‍යයි නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේකේ මේ ටික එක on කරලා මෙන්න මේකේ remove marks කියන තැන ගිහිල්ලා ඒවට අවශ්‍ය කරන ටික පාට කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේකේ remove කරන්න අවශ්‍ය නැති තැන් ටික remove කරන්න අවශ්‍ය තැන් ටික remove වෙලා නැත්නම් ඔයාලට පුළුවන් add mark කියන එකට ගිහිල්ලා ඒ ටික ඔයාලට remove කරන්න. ඉතින් මෙන්න මෙතන මේකේ brush එකේ size එක වගේ දේවල් ඔයාලට select කරගන්න පුළුවන්. අඩු වැඩි කරන්න පුළුවන්. ඊළඟට මේකේ brush එකේ softness එක ඊළඟ වටේට අර නිකන් කැලි කැලි හිටින එක remove කරන්න එක. මෙන්න මේ වගේ දේවල් ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් අන්න ඔක තමයි මේ software එක. හරි ඊට පස්සේ ඔයාලට මේ remove කියන එක දීලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන save කියන option එක දෙන්න. එතකොට ඔයාගේ අර original photo එකේම තමයි මේක remove වෙන්නේ. ඔන්න ඔයාලට බලන්න පුළුවන් මේක remove වෙලා තියෙනවා. ඔයා යම්කිසි තැනකට දැම්මොත් මෙන්න මේ සුදු පාට ටික වල transparent විදියට පෙන්නනවා. හරි ඒ වගේම ඔයාලට පුළුවන් තනි කලර් එකක් background එකට තියෙන මේක green වෙන්න ඕනේ නැහැ. මෙන්න මේ වගේ photo එක select කරගන්න පුළුවන්. ඒ photo එකේ තවර background කියන option එකට යන්න පුළුවන්. ගිහිල්ලා ඔයාලට ඒකත් just simple මෙන්න මේ විදියට background එක ඔයාලට remove කරගන්න පුළුවන්. remove දුන්නා. ඉතින් ඔයාලට save or save as copy මම ගොඩක් හිතනවා save as copy කියන එක හොඳයි කියලා. ඒකට වගේ ඔරිජිනල් ෆයිල් එක ඩැමේජ් වෙන්නේ නැති වෙනවට මේක සේව් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේක සේව් කරන්නේ නැහැ. හරි මම මේක එක්සිට් වෙනවා. දෙවෙනි එක තමයි මේක ටික ප්‍රොෆෙෂනල් විදිහට ගන්න එක. මෙතෙන්දි මම යූස් කරන්නේ Adobe Photoshop 24 version එක. හැබැයි ඔයාලට ඊට 15 versions වලින් උනත් 15 ඉඳන් 24ට යන ඕන software එකක ඔයාලට මේ දෙයට මේක remove කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේක කරන්න just simple මෙතන උඩ යන open file ඊට පස්සේ කියලා custom size එකක් කරේ නැත්නම් ඔයාගේ
default size එක කරමු ආකාර විදිහට ඔයා දෙන්න මම මෙතෙන්ද 1980 ගැන full HD resolution එක select කරන්න select කළා ඔයාලට මෙන්න මෙතන මේ RGB color කියන එක සහ 8 bit or 16 bit දෙන්න 32 bit එකේදී මේක කරන්න බෑ මම දෙනවා ඔකට 8 bit එක කියලා ඊට පස්සේ ඔයාගේ background color එක විදිහට ඔයාලට white දෙන්න පුළුවන් මෙතන transparent දෙනවා නම් වඩා හොඳයි white දීලා මම ඉස්සරහට යනවා ඉස්සරහට මම කියනවා white දුන්නාම කොහොමද ඒක transparent කරන්නේ කියලා ඊට පස්සේ මම මෙතන ඔයාගේ new project එකක් create කරගන්න ඊට පස්සේ ඔයා ගිහිල්ලා ඔයා select කරගත්ත photos ටික තියෙනවනේ මෙන්න මේ photo එක මෙහෙම drag and drop කරගන්න පුළුවන් ඉතින් 2022 නම් ඔයාලට මෙන්න මෙතන යට එන tool වලින් මේක 24 නම් මේක add කරගන්න පුළුවන් හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේක resize කරලා enter ගන්න පුළුවන් ඉතින් මෙන්න මේ යට තියෙන tool ටික පේනවනේ මේ tools තියෙන්නේ 2024 software එකේ විතරයි ඉතින් ඔයා මීට පරණ software එකක් පාවිච්චි කරනවා නම් මම මේකත් කියලා දෙන්නම් ඉතින් මම දැන් 2024 විදිහට මේක remove කරොත් ඔයාට යනවා select subject කියලා මෙතන එකක් එනවා මේක සම්පූර්ණයෙන් AI powered වෙන්නේ select power ගිහිල්ලා ඔයාට අස්සන්ට මෙන්න මේ විදිහට software එක through ඔයාට මේ තියෙන object එක කියන්නේ මේකේ මනුස්සයව select කරගන්න පුළුවන් automatically just simple ඔයාට තියෙන්නේ මෙන්න මෙතන තියෙන මේ දෙවෙනි tool එක ඔයා මේක select කරන්න select කරලා පස්සේ ඔයාට මෙන්න මේ විදිහට මුළු මේකම select වෙනවා ඊට පස්සේ ඔයාට තියෙන්නේ ගිහිල්ලා කෙලින්ම delete කී එක press කරන්න just simple ආගේ මුළු photo එකම මෙන්න මේ විදිහට background remove වෙලා යනවා ඊට පස්සේ අපි අර ඉස්සර transparent તો white කියලා add කරගත්තානේ මෙන්න මෙතන උඩ මෙන්න background එක ඔන්න විදිහට ඒ add කරගත්ත invisible කරගන්න පුළුවන් ඊට පස්සේ ඔයාලා උඩ files වලට ගිහිල්ලා export කියන එක දෙන්න මේකේ quick export as png කියන එක export as කියන එක හරි select කරා මම quick export එක තමයි සාමාන්‍යයෙන් use කරන්නේ ගිහිල්ලාට ඔයා මේකට කැමති නමක් දෙන්න නමක් දීලා ඔයා මේක save කරන්න save කරගත්තට පස්සේ ඔයාලට file location එකට ගිහින් බලන්න පුළුවන් මේක මෙන්න මේ විදිහට ලස්සනට save වෙලා තියෙනවා ඉතින් Photoshop එක use කරලා මේක remove කරොත් නම් ඔයාලට අර විදිහ සුදු පාටයක් හිටින්නේ නැහැ මෙන්න මේ විදිහට transparent මේ හිටිනවා හැබැයි ඔයා Windows default වෙන photo app එක use කරොත් නම් ඔයාලට අර සුදු පාටට මේකක් ඉතුරු වෙනවා හැබැයි ඒක ඔයා කොතෙන්ද හරි import කරාට පස්සේ Premiere හරි මොකද software එකකට හරි import කරලා WhatsApp වලදී නම් මේකේ background removing support නැහැ මට මතක විදියට import කරාට පස්සේ background එක නැති විදිහට තමයි වෙන්නේ photo app එකෙන් photo app එක through remove කරපු එක photo app එකෙන් open කරපුවාම සුදු පාටට පොඩි එකක් ඉතුරු වෙනවා ඔන්න ඔක තමයි අද අපි වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වුණේ ඉතින් Photoshop 2024 software එක use කරනවා නම් මම හිතනවා මේක ගොඩාක් lazy යෙන් ඔයාලට කරන්න පුළුවන් කියලා ඉතින් මම ඉස්සරහ කතා කරනවා කොහොමද Photoshop වලින් මේක හරියටම තිත්තටම මේක remove කරන්න කියලා අද මම මේ උඩින් මේක කතා කරත් තියෙනවා අද ගොඩක් focus ගියේ photo app එකට ඉතින් ඉස්සරහට අපි කතා කරනවා කොහොමද වීඩියෝ එක remove කරන්නේ එහෙම නැත්නම් ෆෝන් එක use කරලා කොහොමද background එක remove කරන්න කියලා ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා ඊට පස්සේ machine එකක් computer එකක් use කරලා කොහොමද වීඩියෝ එක background remove කරන්න සහ ඊට පස්සේ අපි කතා කරනවා කොහොමද ෆෝන් එක use කරලා වීඩියෝ එක background remove කරන්න කියලා ඉතින් මේ updates මේ වගේ Photoshop ඊළඟට tech updates ඊළඟට unboxings මේ වගේ හැම දෙයක්ම එකට හම්බ වෙන package එක තමයි Hashan Geek කියන්නේ. ඉතින් ඔයා අපි subscribe කරේ නැත්නම් ඔයාලට මේ හැමදේම මගේ අරගෙන පුළුවන්. ඒකෙන්ද දැම්ම පහළ දෙන රතු subscribe button එක click කරලා තියාගන්න. click කරලා bell icon එක all දාන්න. ඒ වගේම මගේ යාළුවන්ට දැනගන්න මේක share කරන්න කියලාත් ඉල්ලනවා. එහෙනම් thank you for watching this video.